प्रिपोजिशंस आर शॉर्ट वर्ड्स कैटी पाद शॉर्ट वर्ड्स कैटी पाद लाइक वगे ऑन इन टू दैट इट स्टैंड्स इन फ्रंट ऑफ नाउन्स प्रिपोजिशंस के मनोवाद कैटी पाद लाइक मनोवागेद लाइक एन वगे मनोवागेद on into වගේ කෙටි පද වලට අපි කියනවා මොනවද ප්‍රොවිෂන්ස් වල නිපාත පුතේ ප්‍රොවිෂන්ස් කියන්නේ නිපාත එනවා හරි that usually සාමාන්‍ය stand සිටිනවා භාවිතා වෙනවා before pera the in front of pera nouns නාම පද එනවා නාම පදයකට පෙර භාවිතා වන नाम पदे कट पेर भावितावन ऑन इन टू वेनी निपात में नम वे नोट का ब्लॉग दो हम की नमे गेम नाम पदे कट पेर भावितावन ऑन इन टू वेनी पद में नम वे नाम पद पेर भावितावन ऑन इन टू वेनि पद मेनम वे नाम पद पेर भावितावन ऑन इन टू वेनि पद मे नाम वे पुते मेवा मतक दिया गण में ऑन नेक इन नेक टू वेनि निपात तमाय में प्रोविजंस करा ज्ञान पुते और नाउन नेक पेर भाविता वेनि विषय मारे दे शो द रिलेशनशिप बिटवीन द नाउन्स एंड अदर वर्ड्स एवा नाम पद सह अनेकुत पद अतर संबंधतावे पेन्नाय ओण इश्यू एकक तिबो मेसेज एकक दान्न पुते मम बोडा म्यूट करला दीने मे देन एवा करदर इंदा एक दिगट लेसन एक अरकोट एहेम මේනකොට නමුත් ප්‍රශ්නයක් ඕනම එකක් දැම්මොත් මම කියලා දෙනවා හරි මේවා නාම පද සහ අනෙකුත් පද අතර සම්බන්ධතාවය පෙන්වයි මේවා නාම පද සහ අනෙකුත් පද අතර සම්බන්ධතාවය පෙන්වයි එහෙනම් ප්‍රිපොසිෂන්ස් එක විපාත වලින් මොකක්ද කරන්නේ යා නාම පද සහ අනෙකුත් පද අතර සම්බන්ධතාවය පෙන්වනවා संबंधता पेनवा अन्म्यूट प्रश्न चांस क्वेश्चन दी मेसेज दी मत विरा फस्ट पेज पे फस्ट पेज मंगिता मे अडवांस मेट का नती संजीवनी एक नायक सुनी शन ले ఈసి సెనుల్ హరి ఎతకొట ఆగా పుదే మే ట్యూట్ එක తీనొద్ దన్న మంగా ట్యూట్ එකට అక్కలా ఉన్నాం ఇవన్నం ఆ మే ట్యూట్ එක నెత్తం మేక అడ్వాన్స్ ట్యూట్ එක ఓయా గావ తీనొ అతి ఈసి ఓయా ఈసి కక్ తీనొద్ దన్న నేనే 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 ఏకత్ నేనే నేనే ఓకే సెనుల్ మమ సెనుల్ వాట దానవా దెన్ వాట గన్న పులవంగ ఎంటక్ గాలా మట కొయికద కిల అకౌంట్ එක లొకేట్ కర్న పొడి వేలా అక్కయి మం హితనా మం హరికడ ఎవనో కిలా మం దెకింగడ ఎవ్వా मैं टग्गल ट्यूट नैति कटी मेसेज फोर्ड कर टग्गल ट्यूट अरे अरे प्रेमपति लिया पुलवाटोनी इश्यू करना बल लिया पुलवा टग्गल मैं मेसेज व्हाट्सएप व्हाट्सएप दिन मैं फोर्ड करना ट्यूट बला ऐना नाम पद सा अनिकुत पदार्थ एवा नाम पद सा अनिकुत पदार्थ पद संबंधी पेन्वा नोट कदी पास एग्जापल से कल दिना
They very rarely come before verbs. ඒවා ඉතාමත් කලාතුරකින් ක්‍රියාපදයකට පෙරදියදී. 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 ඒවා ඉතාමත් කලාතුරකින් ක්‍රියාපදයට පෙරදියදී. මේක පුතේ මම ෆ්‍රී යන් සෙමිනර් එකක් කියන ඕන කරලා ජොයින් වෙන්න පුළුවන්. ඔයගලගේ ෆ්‍රෙන්ඩ් කෙනෙක් හරි කමක් නැහැ. අපේ ක්ලාසස් එන්නේ නැති කෙනෙකුට ජොයින් වෙන්න පුළුවන්. එයා print එක දා ගන්න හෝ tute එක අරගෙන නැත්නම් අපේ ක්ලාස් රැවිලා tute එක අරගෙන ඕන ක්‍රමයට ජොයින් වෙන්න පුළුවන්. ආ එහෙම issue එකක් නැහැ. මම අර පොඩ්ඩක් නමාරෝ මේ ටික ඉතින් අහ ගන්න කවුද බලා ගන්න නිකන්. එහෙම issue එකක් නැහැ. ආවා කියලා ඕන කරලා ඉන්න පුළුවන්. හරි anyway. මම කියල් දෙලි නම් මොකද්ද මේ කියන්නේ කියලා මම තේරෙන්නේ නැත්තම් අපි දැන් බලමු තේ ඉන් කියන වචනේ දැන් මේක නවුන් එකට පෙරළුවේ දෙන්නත් ඕනේ බලමු එහෙමද බලමුකෝ ග්‍රැමර් ප්‍රැක්ටිස් එකේ ලියන්න පුළුවන් පුතේ වඩා හොඳයි ඉතින් බල ඉරියව් බලලා තමයි ලියන්න ඕනේ මට කියන්න අමාරුයි මොකද මේක ඇවිල්ලා සාමාන්‍ය වැඩ පිටින් යන අමතර දේවල් වැඩ මේක සාමාන්‍ය ඉතින් ඕගොල්ලෝගෙන් ද කැමතර කෙනා ලියන්න පුළුවන් मैं क्या इनका खरी का वैरदी बुदे मुकादमे के हरी का मुकादमे के वैरदी का मंग पुलगुलों में ऐठ में दम में ट्यूट का मैं देखें का खरी का वैरदी को गधा फर्स्ट वन द सेकंड वन द विच वन इज रॉन्ग विच वन इज करेक्ट सेकंड वन रॉन्ग ओके सेकंड वन रॉन्ग देन दिस वन रॉन्ग is one correct hari ena ogulot correct balum ekata hetu kiyala denna reason ekak kiyala denna balanna puthe the ka kiyanne ehttarama noun ekak eyata api kiyana noun phrase kiyala honde e phrase katha ogulata echchara oluda ganna onne na noun kiyala kiyuwama therunona echcharai noun kiyala kiyuwama therunona echcharai hari thora in kiyanne mokadda ya thamai ප්‍රොවිෂන් එක. ඉන් තමයි ප්‍රොවිෂන් එක. හරි. එතකොට එන්න ඕන කියලා කොහමද අර තිබුණේ ඉස්සෙල්ලා නෝට් එක. ජෙන් ප්ලස් නවුන් තමයි එන්න ඕනි. ඒ කියන්නේ ඉන් ද කා තමයි එන්න ඕනි. ඒක තමයි හරියක. මේක තමයි හරියක. දැන් බලන්න In the car, correct. The car in Ron. මොකද හේතුව? The car කියන්නේ noun එක නැත්නම් noun phrase එක. In කියන්නේ preposition එක. English වල නීතිය වෙන්නේ මොකද්ද? මම ඒක law එක මේ grammar rule එක උඩට ගන්නම්. ඒ තමයි grammar rule එක වෙන්නේ the car noun නම් in කියන preposition එක නම් preposition plus noun in the car තමයි correct හරි ක්‍රමය කියලා එන්නේ. හරි නේද ළමයි? හරි නේද මේක නෝට් එකක් උඩගෙන දාගන්න කලින් මේක නෝට් එකක් ටියුට් එකේ හරි තමන් කැමතිතරක දාගන්න පුළුවන් හොඳේ තමන් ආස්තනක දාන්න පුළුවන්
ග්‍රම බුකේ ලියන්න පුළුවන් ඕනගේ රෙට්ට නෝට් එක ග්‍රම බුකේ ලියන වඩා හොඳයි ඉතින් නෝට් ලියා ගන්නවා ටියුට් එක නැති අය ටියුට් එක තියෙන අය ටියුට් එකම ලියා ගන්නත් පුළුවන් නෝ ඉෂුස් හොඳයි සනාලු තවසමට දා දෙනවා දැන් පස්සේ දෙකේ මේ නෝට් එක අවශ්‍යයි දා ගන්න මේ නෝට් එක ගන්න දේවල් ගොඩක් තියෙනවා වඩන දේවල් नोट दागनी मेसेज फिनी मम्म इलाटे अना मेकिंग प्रोविजन तेरू मम्मी की दें බලන්න ඉන් ද කා කියවම කරෙක්ට් වෙන්නයි ද කා ඉන් කියනකොට රෝන් වෙන්න හේතුව තමයි අර නෝට් එකේ තිබ්බා ප්‍රිපොෂන්ස් වත් නිපාත එන්න ඕනේ නවුන් එකට පෙර කියලා නවුන් එකට පෙර හරි කොහෙද එන්න ඕනේ නවුන් එකට පෙර ඒ නිසා ඒක හරියන්නේ ඊළඟ දේ තමයි ඉතින් තිබුණ දේ ඊළඟ ඒ තිබිච්ච ඔක්කොම ටික බලමු චෙක් කරලා ඇත්තද කියලා හරි ඔන්න ඒක හරි දැන් ඒක හරි ඒ ප්‍රශ්නේ දැන් විසඳුනා එහෙනම් නවුන් එකට පෙර තමයි තියෙන්න ඕනේ දැන් ඒ ප්‍රශ්නේ විසඳුනා අපිට දැන් ඊළඟ ප්‍රශ්නයක් බලමු ඒගොල්ලෝ කියනවා nouns and other words nouns and other words වල relationship එක සම්බන්ධතාවයලු මේකෙන් පෙන්වන්නේ බලමු මේ දාන දෙකෙන් කොකද හරියන්නේ මේ දෙකෙන් එකක් හරි අනිත් එක වැරදි කොකද හරි කොකද වැරදි හරි බුදි හරි ඔක්කොම වගේ හරි සෙකන්ඩ් එක කරෙක්ට් ෆස්ට් එක රෝන් මේක රෝන් කරෙක්ට් ඒකට හේතුව පද සම්බන්ධය
සෙන්ටෙන්ස් වල පද සම්බන්ධය පෙන්වන කෙනා වන කවුද? ප්‍රිපොසිෂන් එක මිසින් වීම. හරි. මාලා සහ මාලා ඊස් කියන එක සහ ද කා කියන නවුන් එක අර නවුන් ෆ්‍රේස් එක කියලා අපි ඉගෙන ගත්ත ඉස්සලා නවුන් එහෙම නැත්නම් නවුන් ෆ්‍රේස් එක එකතු කරන්නේ කවුද ඉන්න එකෙන් තමයි හරි පද සම්බන්ධය පෙන්වන්නේ පද එකතු කරන්නේ ඉන්න එකෙන් තමයි ඒ නිසා ඉන්න එක නැතුව සෙන්ටෙන්ස් එක හරියන විදියක් නෑ ඔක තමයි ඔක රීසන් එක ඔක හේතුව ඔක තමයි පැහැදිලිද ඔක තමයි ඔක හේතුව පුතේ ඔය රීසන් එක නිසා තමයි එහෙම වෙන්නේ හරි ඕන්න මේකේ නෝට් එකක් දාගන්න ටක් ගාලා හැමදේම පුතේ මම හරියටම ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙගෙන යනවා මට එක දවසෙන් ඔක්කොම නෝට් එක ඉවර කරන්න ඕනේ නෑ ටියුට් එක ඔයගලන්ට අවිලා ගන්න කාලයක් තියෙනවා ඒක උඩ සාමාන්‍ය පිළියඳ ලැබිල්ල නැත්නම් ඔයගොල්ලෝ ප්‍රින්ට් අවුට් එක ඔයගොල්ලෝ දා ගන්න දා ගන්න ඒක මට ඉෂුව කුත් නෑ හරි හරිදී මම දැන් මේක දාගත්ත කියලා නෝට් එකේ මම එහෙනම් පුතේ මතක තියාගන්න මේ ඉන්න එක මොකද්ද කරන්නේ පද සම්බන්ධය හදනවා පද සම්බන්ධය පෙන්නනවා හරි කොහෙද මෙයා ඉන්නේ ඉන්දකා ඒ රිලේෂන්ෂිප් එක පද සම්බන්ධය පෙන්නන දේ අප පාවිච්චි කරන්නේ දේ very rarely come before verbs ඉතාමත් කලාතුරකින් ක්‍රියාපදයකට ඉස්සරහට එනවලු ඉතාමත් කලාතුරකින් ආ rarely very rarely තාමත් කලාතුරකින් මොකක් ඉස්සරහට එනවද verb එකට ඉස්සරහට එන්න පුළුවන් බලමු එහෙම අවස්ථාවක්
I like to go එකේ 2 කියන්නේ මොකද්ද ප්‍රොවිෂන් එක අනිපාතයක් හරි I like to go එකේ 2 කියන්නේ මොකද්ද ප්‍රොවිෂන් එකවත් නිපාතයක් හරි මෙතන වෙලා තින් මොකද්ද 2 ඇවිල්ලා තිනවා ගානට go කියන verb එකට කලින් go කියන්නේ verb එකක් two සමාන වල දන්නා ප්‍රොවිෂන් එකක්. දැන් ෂෝට් ක්‍රම වලට යනවා. හරි. එතකොට එහෙනම් මතක තියාගන්න දැන් හරි ඒගොල්ලෝ දැන් තේරෙනවා මේක අනුව. ඒ කියන්නේ කලාතුරකින් verb එකකට කලින්වත් ප්‍රොවිෂන් එකක් එන්න ඉඩ කඩක් එතකොට තියෙනවා. එහෙම නැති වෙන්නේ නැහැ. තියෙනවා. හරි. එහෙනම් පළවෙනි નોට් එක දැන් ක්ලියර් කරලා දෙමම. එනකොට කෝණ කෙරේ කියලා එකක් ලියන්නට අක්කලා ගෲප් වලට දාපු ටියුට් එකයි මේකයි දෙකම එක වෙනස තියෙන්නේ ගෲප් වලට දාපු එක ටිකක් මේ ක්ලියර් හොඳට තියෙනවා මේක පොඩ්ඩක් ෂෝට් කරලා දින්න ළමයිට මේකත් ක්ලියර් තමයි මේක ෂෝට් කරන් දෙන්න මට හැම ස්ක්‍රෝල් කරද්දි ලේසියිලා. අර පහළට පහළට ස්ක්‍රෝල් කරන කරදර එකයි. හොඳයි. නැතු එකම નોට් එක තියෙන කිසි වෙනසක් නැහැ. එක හොඳට ස්පේස් එකක් ඕගලන්ට තියෙන එකක් වෙලා තින්නේ. මේක ස්පේස් එක මදි ටිකක්. අර ස්පේස් එක වැඩක් නැහැ. මම ලියන්නේ නැහැ. මේක ඕගලන්ට ලියන්න ඕනේ. ලියනවා. මේ WhatsApp වලින් ඌ එක මේක වෙනස එච්චරයි. නැතු වෙන වෙනසක් නැහැ. එකම નોට්ස් එකම දේ. මේක යර මට ලේසි වෙන්න බලන්න හදාගෙන තියෙනවා අරක ඔයගලන්ට ලියන්න කරන්න ඉඩ තියෙන හදලා තියෙනවා හරි මිනිට තැන් කළා there are 5 different types of provisions there are තිබෙනවා 5 පහක් different types විවිධ වර්ගයේ වෙනස් වර්ගයේ provisions නිපාත නිපාත වර්ග පහක් තියෙනවා මේ provisions වර්ග පහක් තියෙනවා පුතේ හරි බලමු මොනවද කියලා සිම්පල් ප්‍රොපොෂන්ස් සරල නිපාත ඩබල් ප්‍රොපොෂන්ස් ද්විත්ව නිපාත කම්පවුන්ඩ් ප්‍රොපොෂන්ස් සංයුක්ත නිපාත මොකක්දතර බුද්ධාගමේ තියෙනව නේද අපිට මොකද සංයුක්තනිකාය ඒක නෙමෙයි හොඳි මොකක්ද තියෙන්නේ දැන් නෙවෙන්ද මට දැන් මතක නැහැ මොකක් තියෙනව නේද හරි ඒක නෙමෙයි පටලගන්න එපා මේ නිපාත පාටිසිපල් ප්‍රොපොෂන්ස් පාටිසිපල් කිව්වම ඒක ඒ වෙලාවටම කියලා දෙන්න සිංහල එකක් පාටිසිපල්ස් වලම දන්නේ නැහැ ඒකයි පුතේ මොකද බුරු කියන්න බෑ සිංහල දන්නේ නැති සිංහල උගන්නන එක හොඳයි දන්නේ ඉංග්‍රීසි උගන්නලා නිකන් ඉන්න එක ඒ නිසා දන්නේ නැති සිංහල කීමෙන් වැල කියන එක මට හොඳ නිසා මම බුරු ඒවා කියන්නේ නැහැ මොකක් හරි එකට ඇති සිංහල එකක් මොකද්ද කියලා හරියට දන්නේ නැහැ and I don't mind to මට තේරුකුත් නැහැ හරි anyway phrase prepositions කියලා කියනවා phrasal verbs ඉන්නවම තමයි යා නිපාත වාක්‍යංශ වගේ එන්න පුළුවන් සිංහලෙ කොන්න. නිපාත වාක්‍යංශ. ඒක වඩා හොඳයි. ඒක වාක්‍යංශ නිපාත කිව්වොත් කැතයිනේ. නිපාත වාක්‍යංශ සම්ති ලැද. සිම්පල් ප්‍රොවිෂන්ස් කියන සරල නිපාත බලමු මොනවද කියලා. සිම්පල් ප්‍රොවිෂන්ස් ආ වර්ඩ්ස් ලයික් ඇට්, ෆෝ, ඉන්, ඕෆ්, ඔන්, ඕවර්, අන්ඩර්. ඒ කියන්නේ සරලව ගත්තොත් තනි පදයක් සහිත නිපාත. තනි පදයේ නිපාත. මේ නම් වේ ඕනන් ලියා ගන්න සිම්පල් ප්‍රොවිෂන්ස් කියන හයිලයිට් කරලා තනි පදේ නිපාත තනි වචනයයි එක වචනයේ නිපාත නේද තනි පදේ නිපාත මේ නම් වේ just one word එක වචනයයි තියෙන්නේ වචන 10 15ක් නෑ just one word එක වචනයයි තියෙන්නේ හරි හයිලයිට් කරගන්න ඕගොල්ලෝ at for in of on over under simple provision කියන එකත් හයිලයිට් කරගන්න තනි පදයක් විදිහට එක පදයක් තියෙන්නේ පද දෙක තුනක් නැහැ ඒවා තමයි මේ can be පුළුවන් use භාවිතා කරන්න describe විස්තර කරන්න location පිහිටීමක් time කාලයක් place ස්ථානයක් වන්තින උදාහරණ ටිකක් දාලා දෙනවා ඔයගලන he sat on the chair on කියන එක ඉන් කියන එක හයිලයිට් කරගන්න ඒවා හයිලයිට් කරන්න නැත්නම් විතර කරෙක්ෂන් එකක් කරලා දාන අරන් කරලා දාන මුදී කරෙක්ෂන් කරන්න බෑ වීඩියෝ එක කියන්නේ නැත්නම් මාර වැඩි වීඩියෝ එක කිලෝ කරගත්තොත් එහෙම මම කිරි කරේ නේද කවිෂ
කවිෂල ක්ලාස් එක පාර කවුද කරෙක්ෂන් කරන්න යපුදි කවිෂ මට මතකයි කවුද කියලා මතක නෑනි පතේ ළඟ ඉන්න එකනා කරෙක්ෂන් කරා යා කරෙක්ෂන් කරා දන්නේ නෑ නමුත් කවුරු හරි කරා වගේ මතකයක් තියෙනවා පුතේ ඔන් කියන එක ඉන් එක අන්ඩර් ඕෆ් ඕවර් ඇට් ටු බයි ඉන් අබව් නියර් විත් At, down, for, through, from, since, on, मेरे ख्याल कर गया। यहाँ तो example simple ये वाटर simple simple क्या तानी पादे आई थी इन्हें बुढ़ाक नहीं तानी वचन नहीं आए तो तबे simple provisions के लग गया नहीं हरे simple provisions के ना note का simple नहीं था तानी पादे है नाम तीन ने निपात प्रश्न है एफएक्यू प्रश्न है क्या लगती ना सर क्लास पटांग करने नेत्र दम उधे वाटे हेल नेत्र दम ने माँग क्लास का पटांग रहा उगान रहा माँग इन्ने ये लम्हे यार हेल नेत्र दम ने पढ़ बान माइक में कद में स्पीकर्स चेक कर बान ना मंदे उधे क्लास करने का माँग इन्ने එනම් මොකද්ද වගේෂා මම දන්නා පිළියන්දල නේද හරි ඔකේ මම දන්නවා අහන්න කලින් මම කියන්න පිළියන්දල දැන් මම දන්නවා පිළියන්දල ක්ලාසස් පටන් ගැනීම සම්බන්ධයෙන් ෆිසිකල් ක්ලාසස් ෆේස් ටු ෆේස් ක්ලාසස් රජින් දීලා තියෙන දැන් කවුද කවුද යාගේ නම GL පීරිස් මහත්මයාගේ අදහස අනුව එයා කතා කරන විදිහම කියනවා නම් අපිට අවසර දෙන තුරු පටන් ගත නොහැක හරිද ඇකෙලිම කියලා තියෙනවා වෛරස් කියන්නේ මේ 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 හෙල්ත් රිස්ක් එක නැති පළාත් ටික ඔක්කොම ටික ස්කූල්ස් ජනවාරි පටන් ගන්නවා කියලා ඊවන් ද ප්‍රයිමරි කොලේජ් ස්කූල්ස් ආ පොඩි ළමයිගේ ඒවා පවා පටන් ගන්නවා කියලා එතකොට මේ ඉෂුව එකක් තියෙන තැන්වල දින 10න් 10ට සමාලෝචනය යකි වචන කියලා සමාලෝචනයේ භාජනය කර හැකියාවක් තියෙනවා නම් ඊට කඩත් දෙනවා කියලා. ඒ නිසා මම දන්නේ ආගේ සමාලෝචනයේට භාජනය වෙන තුරු එහෙම පටන් ගත්තත් ටියුෂන් වලට ඉඩ දෙන්න ටික කාලයක් යනවා කියලා. මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙන පුතේ ඇත්තටම මේ ටියුෂන් කිව්වම මෙතනදී ඒගොල්ලෝ බලන්නේ පොඩි ඔය ළමයි 100 200 ඉන්න පන්ති නෙමෙයි. ළමයි 1000 2000 ඉන්න පන්තිය දිහා බලලා තමයි තීරණ ගන්නෙ. යම් දවසක ළමයි 1000 2000 ඉන්න පන්ති වලට අවසර දෙනොත් අපිටත් දෙන්න බලාපොරොත්තු වෙන්නේ. يعني ඒගොල්ලෝ හිතන් ඉන්නේ ළමයි 10 2000 නැති පන්ති පන්ති නෙමෙයි. ඒවා මම දන්නේ මොකක්ද ඒවා වර්ගීකරණය. සමහරවිට ඒවට වර්ගීකරණයක් නැතුව ඇති සාම රටේ. ඒවා වර්ගීකරණය එන්නේ නැතුව ඇති. ඒ නිසා ඒගොල්ලෝ සලකන්නේ 1000 2000 ඉන්න පන්ති අරින්න පුළුවන් නම් විතරයි. නීතියක් දැම්ම නම් ඉවරයිනේ. ළමයි 200 2000 ඉන්න පන්ති අරින්න බෑ. හරි එහෙම නැත්නම් පන්ති ඕනක අරින්න පුළුවන්. එකපාර ගෙන්න පුළුවන් ළමයි 100යි. ඉවරයිනේ. 10 2000 ට හරි කමන්නේ 10 පාරට කරන්නේ ඇයි ඕන්නම්. හරි. මම දන්නේ. එහෙම නැත්නම් පන්තියෙන් 100ට තුනෙන් එකක් විතරයි ළමයි ගේන්න පුළුවන්. ඒත් අනිත් ළමයි 2000 කින්න කෙනා තුනෙන් එක දවස් තුනකට ගේනවා. මම දන්නේ මොකද්ද මේකේ ගැටලුව හදාගන්න විදිය ඒගොල්ලන්ගේ වර්ගීකරණය. කොවිඩ් අවදානම නම් ඉස්කෝල ඇරියත් අවදානම තියෙනවා. මොක ඇරියත් අවදානම තියෙනවා. පාරේ මිනිසුගේත් අවදානම. ඕගොල්ලෝ අම්මලා තාත්තලා පාරේ ගිහලා ගෙදර එන්නේ. ළමයි ටිකක් එකකින් පොඩි අවදානම වැඩි ළමයිගේ දැනුවත් බව අඩුකම නොගණන් නොගැනීම මේ පඬිතකම ඉතින් ඔක්කොම කවලම් වෙච්චා ඉන්නවනේ ඒක නිසා. ඒක හරි. ඒක නැත්තේ නෑ. ඒකදී වැඩි හිටියොත් ඉන්නවා. මට පුතේ කියන්න බෑ මොකද්ද කියලා ඒගොල්ලෝ කරන සිස්ටම් එක. එකම දේ තියෙන්නේ මම කියන්නේ එහෙම මේ ළමයි අඩු මට්ටමින් හරි කරන්න දෙනවා නම් හොදක් තියෙනවා මට නම් කොහොමත් ඉති ප්‍රශ්න නැහැ මම කොහොමත් එක ඔන්ලයින් ක්ලාස් ටික කර යනවා ඊටම සාර්ථකව දැන් කර යනවා කඩයන කොටස් වලට ළමයි ටික ඔබ දායන ඔක්කොම කර යනවා හොඳට නමුත් ඒකෙන් කොච්චර අවුට්කම් එකක් ළමයිට ලැබෙනවද කියන ප්‍රශ්නේ විතරයි මට ගැටලුවක් තියෙන්නේ මොකද මම කොච්චර උත්සාහ කළත් මම ළඟට ගිහිල්ලා හදන සෙට් එකක් ඉන්නවනේ බැරි අය දුර්ලමයි ටිකක් දෙ ඒගොල්ලන්ට වැඩක් කරන්නේ නැහැ මේකෙන් මම කොච්චර කොච්චර කියලා දුන්නා සමහර අය ඉන්නකෝ දෙ කියලා දී මේ ප්‍රශ්නේ දින ඒගොල්ලන්ට තියෙනවා වෙනම ප්‍රශ්න. ඒ තමයි ඒගොල්ලන්ට හොඳින් හෝ නරකින් වැඩ කරන්න ඕන සෙට් එකක් දිනවා. ළඟට ගිහලා කරනවා කරනවා කරනවා. ඔකෝ මේක දිනන නිනවා. එහෙම කියලා පොයිටත් රදරනුවට කියලා හොව වැඩ කරන්න ඕන සෙට් එකක් ඉන්නවා. ඒ සෙට් එක නම් දැන් පව් ඉතින්. එළමයට මොකක් වෙයිද දන්නේ නැහැ. කියන්නේ ගුරුවරු විසින් පාස් කරන සෙට් එකක් ඉන්නවනේ ළමයා නෙමෙයි පාස් වෙලා තියෙන්නේ ගුරුවරේ පාස් කරවලා. ඒතර ළමයා ඉතින් කොහොම හරි පාස් වෙච්ච නිසා ඒලොල් කරනවා. ඒලොලුත් එහෙම ඉතින් මොන හරි එකක් කරගන්නවා. ඊට පස්සේ අවුරුදු තව 10ක් 15ක් ගියම තමයි ළමයාට තේරෙන්නේ අපරාධේ. අර සර් එහෙම නොකරනම් මං අනාතයි කියලා දෙන්නේ. එතකොට තමයි ඒ ගුරුරයා විසින් පාස් කරන සෙට් එක මගේ අරිනවා. හරි එනිවේ අපි වැඩ කරමු. අපරාධ කාලය මට කියන්න බෑ පුතේ රජයෙන් අවසර දෙන විදියත් එක තමයි නීති විරෝධී ලෙස ක්ලාස් කරන්න බෑ. ඒකයි. මම සාමාන්‍යයෙන් කිසිම දෙයකට මම එච්චර බය කෙනෙක් නෙමෙයි. හරි. නමුත් නීතියක් දැමුවොත් මම නීතියට පිටින් යන්න ආස නැහැ. ඒකයි. නීතිය
එවට පොදු වෙන්නේ ඒකයි බලමු ඩබල් ප්‍රොපිෂියන්ස් කියලා කියන්නේ ද්විත්ව නිපාත ඩබල් ප්‍රොපිෂන් කියන්නේ ද්විත්ව නිපාත උතර නිපාත දෙකක් තියෙනවා එකට වචන දෙකක් තියෙනවා දැන් අරකේ බලු ගාන තේරෙනවානේ ඩබල් ප්‍රොපිෂන්ස් ආ ටූ සිම්පල් ප්‍රොපිෂන්ස් යූස් ටුගෙදර් ඕෆන් ඉන්ඩිකේටින් ඩිරෙක්ෂන් එකට පවතින පද දෙකේ නිපාත මේ නම් වේ එකට පවතින පද දෙකේ නිපාත මේ නම් වේ එකට පවතින පද දෙකේ නිපාත මේ නම් වේ පද දෙකක් තියෙනුන එකට ආ මේවා සාමාන්‍යයෙන් දිශාව පෙන්වීමට භාවිතා වේ මේවා සාමාන්‍යයෙන් දිශාව හැඟවීමට දිශාව පෙන්වීමට භාවිතා වේ සාමාන්‍ය දිශාව පෙන්වීමට දිශාව හැඟවීමට භාවිත වේ. Right, බලමු. Double provision දාපදී into, upon, onto, out of, from within කියන දෙක එකක් ආ. Highlight කරන මේ ටික. හරි ඕකේ පුතේ දැන් ඔයා අහපු එක මම සාමාන්‍ය වැඩි කාලයක් ගන්න අවශ්‍ය නැහැ නමුත් තව ඒකේ තව පොඩි දෙපැත්තක් තියෙනවා පොඩි පොඩි අඩුපාඩු ටිකක් ඉතින් තියෙන ඕනම වෙලාවක අඩුපාඩු වෙනවනේ හරිද ඉතින් ඒක පොඩි පොඩි ගැටලු යනවා සෞඛ්‍ය අතින් ගත්තම ඉතින් කොච්චර දුරට මම දන්නේ නැහැ ඒ ගන්න තීරණ හරිද කියන එක නමුත් අර එතන වැඩිපුරම තියෙන්නේ සංඛ්‍යාව සම්බන්ධ ප්‍රශ්නයක් එහෙම ගත්තොත් ඉස්කෝලේ අවදානම් නේ ඉස්කෝලේ පටන් ගැනීමත් අවදානම් ඒ පැත්තෙන් ගත්තොත් එහෙම මතන නම්බර් ඔෆ් ස්ටුඩන්ට්ස් ගැන ප්‍රශ්නයක් එනවා ඒක තමයි තියෙන වැඩිපුර ඉතින් කැලස් ගුරුවරු ඉන්නවා ළමයි ගැන කිසිම අවධානයක් නැතුව ඔහේ වාඩියෙන් දෙනවා මම ගිය පාරක් දැක්ක ගොඩක් තැන්වල ළමයි නුම් මට කිව්වා ඩෙස්ක් එකට ළමයි තුනක් ගන්න කියලා දීදි ඩෙස්ක් එක ළමයි පහ හය වෙනද වගේම දාලා ඩෙස්ක් ළඟ ළඟ දාලා සාමාන්‍ය විදිහට ක්ලාස් කරා කියලා කිසි ප්‍රශ්න නැතුව කොවිඩ් කියන එක ගණන් නොගෙන තියෙන නිසා ඒවත් ගුරුවරුන්ගේ පැත්තෙන් ගැටලු ගොඩක් තියෙනවා එනිසා මට කියන්න බෑ පුතේ කොයි වෙලාවෙද කොහොමද කියන්නේ හරි එනිවේ ලොකු නියාමනයක යුක්තව ලොකු නියාමනයක් කියන්නේ ලොකු මේ මොනිටරින් එක මට සිංහල තේරෙන්නේ නැහැ කිව්වොත් මොනිටරින් කියලා කියන මොකක් හරි සිංහල මොනිටර කරන එක අපි කියලා පරීක්ෂාවක් කරනවා යුක්තව තමයි මේක වෙන්න ඕනි කියලා අපේ මම ඉන්නවා නමු දෙන්න ඕනි මොකද ඕලෙල් වැටවත් අඩු ගාන අනිත්තර වැඩකුත් නෑ මට නම් මට ඇත්තම ඕලෙල් තේ ප්‍රධාන ප්‍රශ්නේ අනිත්තර මට මිඩි මිඩ හදාගන්න යන්න පුළුවන් ඕලෙල් කියන කට විතර දෙනවා හොඳයි එනිවේ බලමු Once upon a time, there was a beautiful princess. Once upon, deka kikar tino hala kara. Once upon, deka tino. On to, on ne kai two ka kikar tino. Up to, from within. Without, with kai out kai. At, top. Tama me atop. The atop, sorry atop atop when me. Mudune. Into into out of හරි එන සරලයි මේ ලොකු දේවල් නෙමෙයි මෙහෙම වචන දෙකක් එකතු වෙච්ච ඒවා තියෙනවා නේ ඒවට කියනවා ඩබල් ප්‍රොපිෂන් කියලා මේ නම සම්බන්ධයෙන් ප්‍රශ්නයක් විතරයි ඕගොල්ලෝ වල තේරුම් පාඩම් කරගත්තාම ප්‍රශ්න ඉවරයි ආ මේ නම මොකද්ද මේවා නම ඇඩ්වාන්ස් කොම තියෙන බෑ ටිකක් ඇඩ්වාන්ස් බවක් නේද එකයි කම්පවුන්ඩ් ප්‍රොපිෂන්ස් කියන්නේ සංයුක්ත නිපාත එන්න ගැඹුරු වචනයක් තියෙනවා
කම්පවුන්ඩ් රිවිෂන් කියන්නේ මොනවද? සංයුක්ත නිපාත කියන්නේ මොනවද? ඕ කම්ප්ලෙක්ස් මට කියන කම්ප්ලෙක්ස් සංකීර්ණ නිපාත කියලා කියනවා. කන්සිස්ට් ඔෆ් 2 or more words. දෙකක් හෝ ඊට වඩා වචන තියෙනවා. Usually a simple preposition and another word to convey location. හරි එනවා ලියා ගන්න. දෙකක් හෝ ඊට වඩා දෙකක් හෝ ඊට වඩා පද භාවිතා වන නිපාතයක් මේ නම් වේ. දෙකක් හෝ ඊට වඩා පද භාවිතා වන නිපාතයක් මේ නම් වේ. දෙකක් හෝ ඊට වඩා පද භාවිතා වන නිපාතයක් මේ නම් වේ. එහිදී සාමාන්‍යයෙන් සරල නිපාතයක් සහ වෙනත් පදයක් භාවිතා වේ. කන්මේ ලොකේෂන් ගැන ස්ථානයේ හැඟවීමට කියන එක. එහෙනම් ඕන එකක් බ්‍රැකට්ස් වල දාගෙන ස්ථානයේ හැඟවීම. ගොඩක් අර ස්ථානයේ තැම් එකේ හඟවන්නේ තා පෙන්වන්නේ. Across from highlight කරා. ඉතින් in addition to highlight කරා. In addition to on behalf of in the middle of in addition to on behalf of in the middle of across from on behalf of in the middle of in addition to beneath from beneath sorry from beneath aside from in front of according to මෙයා meanings ටිකක් මම දෙන්නම් මම චුට්ටක් මෙලි ගිහිල්ලා ඔක්කො දෙන්නම් participle provisions ඔන්න දැන් participle provisions වල මම කිව්වා මම ඒ වෙලාවෙම කතා කරන්නම් කියලා ed හෝ ing නෝ හැලක් කරන ed ing ed ing ඒක ලියා ගන්න note එකක් නිපාතයක් ලෙස භාවිතා වන ed හෝ ing සහිත ක්‍රියාපද මේ නම් වේ නිපාතයක් ලෙස භාවිතා වන ඒ කියන්නේ provision එකක් ලෙස භාවිතා වන ed ho ing සහිත ක්‍රියාපද මේ නම් වේ. ෂුවර්සයි වෙරි ගුඩ් ආ වෙරි ගුඩ් ඇප්‍රීසිබල්. ඉතින් ඒක අනිත් අරත් මම ඒක කියනවා. මම ටාගට් කරන හැමෝමම ඉංග්‍රීස් මම මික්ස් ලැන්ග්වේජ් එකට යනවා. විතරම සිංහල ඉංග්‍රීසි කවුලම යනවා හැමෝටම සරල කරන්න ඕන නිසා. But if anyone can write the notes only in english there is remarkable appreciable should be done tamada tani english note ekak hadala liya ganna puluwana liyan question ne no matter hari ehem issue ekak ne that should be done ekak hondai mata ara okkoma target karaddi man hemotama common widiyata weda yanna one spoken ekedi vitharam man ewa hadanawa ithuru tika mela exam target eka ed ho ing sahita kriya pad nipathayak lesa bhavita karana ed ho ing sahita kriya padayak me nam ve උදේ සාමාන්‍ය verb එකක් එවත් ක්‍රියාපදයක් ed සහ ing දාලා පාවිච්චි කරොත් එම අපි හරි මොනවා විදියටද preposition එකක් විදියට එයාලා කියනවා participle preposition මොකද ලියා ගන්න මෙන්න මේක කොහේ හරි ඔය ed කියන්නේ මෙතන මොකද්ද නොමතව නම හැදින්නේ ed කියන්නේ past participle ing කියන්නේ මොකද්ද present participle ඕක තමයි මේ නමේ මුල ed තියෙනවා නම් එක past participle එකක් වෙනවා මේකෙදි එතකොට මේක past participle provision එකක් ing තියෙනවා නම් present participle නමුත් අපි එහෙම කියන්නේ
ඒ දෙකටම කියන්නේ participle provision කියලා විතරයි. මේක අර end එකෙන් අඳුර ගන්න පුළුවන් වර්ගය මොකක්ද කියලා. ඔකත් දා ගන්න note එකක් ඕන උතරම. ED කියන්නේ past participle, ඒතර ing කියන්නේ present participle. හරි මම කයි කරනවා. highlight කරන දෙක considering, during, concerning, provided, considering, during, concerning, provided මේ ඔක්කොම පුතේ verbs ක්‍රියාපද. හැබැයි වල ED හෝ ing තියෙනවා නිපාතයක් provision එකක් විදිහට පාවිච්චි වෙනවා. ඉන්නේ සමේ ඔක්කොම අපි කියනවා එහෙනම් participle provisions. හරි interested in sorry concerning concerning during following including regarding regarding considering frustrated during එක frustrated එක නම් ගන්න බෑක වැරදිම එක පුතේ මේ කපලා දාන්න මේක එක ගන්න බෑ that is not okay considering is okay not okay actually it is a provision are during නම මෙතන during නම make couple දාන්න he was frustrated at this situation කියන couple දාන්න that's just not related to this anna something like alien alien one you know phrase prepositions ඕකම තෑගුදී prepositional phrase හැල කරන phrase preposition no prepositional phrases include a preposition on an object and the object's modifier example includes phrases like on time at home before class on the floor පුතේ මතක තියාගන්න phrasal verbs කියන්නේ මේවා නෙමෙයි කියලා හරි හරි ඒකේ ලියා ගන්න note එකක් එතකොට නිපාතයක් සහ යම් ද්‍රව්‍යයක් වස්තුවක් නිපාතයක් සහ යම් ද්‍රව්‍යයක් එකට ලියන්නේ නම් එය මේ නමින් හැඳින්වේ එය මේ නමින් හැඳින්වේ ඔබ්ජෙක්ට් එකක් වෙන්න පුතේ අනිවාර්යයෙන්ම නවුන් එකක් වෙන්න ඕන මෙතන. ඒකදී වෙන්නේ මොකද්ද? ප්‍රොවිෂන් ප්ලස් ඔබ්ජෙක්ට්. ඕන ඔබ්ජෙක්ට් එකක් එන්න පුළුවන්. නවුන් එක කියන්නේ සමානයි මොකද්ද? දැන් ඔයගොල්ලෝ දන්නවා. මෙතනින් බලපු ඉඳා. preposition plus object නැත්නම් noun එකක් අපි කියනවා phrase preposition නැත්නම් prepositional phrase කියලා phrase preposition නැත්නම් prepositional phrases කියලා කියනවා හරි මේකෙදි තියෙන්නේ ඔන example උඹ බලන්න මෙන්න මේ වගේ
ඇට් කියන එකමකෝ ඇට් හෝම් අන්ඩර් ද බෙඩ් ඉන් ද කා on the table etc but examples tika ඔයගොල්ලෝ වෙන වෙනම එකට තව මේ note එකට වඩා examples දිහා බලන්න පුරුදු වෙන්න. එතකොට නිකම් එක ළමන clarify වෙන්න පුළුවන්. හරි at home under the bed අර preposition එක සහ තව මොන හරි වස්තුවක් එන්න ඕනේ. මේ වස්තුවක් object එකක්. object කියන්නේ වස්තුවක්. මොන හරි වස්තුවක් මොන හරි ද්‍රව්‍යයක් එන්න ඕනේ. මේ under the bed in the car on the table at home එයත් එක මොන හරි කැලක් එනවා. වස්තුවක් මොන හරි noun එකක් එනවා. Right. Yes, Mukti. Beneath the bridge. Very good. Beneath the bridge. Very nice. Mo, talk about it. You want to talk about it? Yes, in the pocket. Yes, Tenul. Correct. In the pocket. In the pocket. Maru. Why did? Anne ka thamai. Actually, that is cutty. The ideas. The new ideas. हर बार मैं कहीं कर रहा हूँ तेरना देना हर एक करने देना ऑन टाइम आफ्टर द हैवी रेन अंडर द बेड फ्रॉम देयर ग्रैंड पेरेंट्स विथ अ लिटिल हेल्प बिफोर क्लास ऑन द क्लीन फ्लोर according to his wishes hari man podi velawak dena uda notes tika ay podak balanna mon hari issue ekak thinda thiyena nam 2 minutes wage aragena tag dala mata dana message ekak man aye explain karanna tamanta clear nathi ten ona deyak dana tag dala man metedi meanings me target kare note ekak man oy wacinen wacinen meanings deeriye ne meka meaning difficult words ugannana daapu seminar ekak nemeyi එනිසාම නෝට් එකක් තමයි කරගෙන ගියේ. ඒක අතරේ ඕනතරම් ඕගොල්ලෝ නොදන්නා වචන තියෙන්න පුළුවන් මේ එක්සැම්පල්ස් වල රෝ මේවා. මම ඒව ටාගට් කරේ නෑ පුතේ ග්‍රැමර් නෝට් එකක් ටාගට් කරන් ගිය නිසා. මට ඕනේ ග්‍රැමර් නෝට් එක ඔලුවට යන්න. ඒකට පාවිච්චි කරලා තියෙන සීලුම් වචන ඕගොල්ලන්ට තේරුණාද නැද්ද මම බැලුවේ නෑ. මම ඒව ගණන් ගත්තේ නෑ. ඒක අපිට ඩික්ෂනරි එකකින් හරි වන්න පුළුවන්. නෝට් එක දැප්ප දාන්න දී. ඒකට දැ ඩික්ෂනරි තියෙන්නේ. ඇහුවොත් කියලා දෙන්නේ නැහැ. ඒක අනිවාර්ය කියලා දෙනවා. ඒකෙන් මම කියන්නේ මම කියලා අහ නෑ පුතේ ඔය ඩික්ෂනරි බලාගෙන ඉන්න එක ඉන්නව නෙමෙයි. මේ වෙලාව මේන් ටාගට් කරේ ග්‍රැමර් නෝට් එක ඔලුවට යවන්න. ඒකෙන් මම කියන්නේ ඒකයි. හරි විදාර මම බලන්නම් කම්පවුන්ඩ් ප්‍රොවිෂන් එකේනේ කම්පවුන්ඩ් ප්‍රොවිෂන් එකේ බලමු ෆයිනල් එක්සැම්පල් එකේ අහන්නේ ජියුරින් ජියුරින් ओके नो विदार ड्यूरिंग ना अब क्या ड्यूरिंग के ला हरे 2 मिनट्स तरह नोट्स को कम बलान मना रिश्यू का तूने मैसेज का दाना किया देना इधर समांग इलाज टिकटे ना तमाम टेबल दिने ड्यूटी के बलाग ना पुलवां के नीचे ड्यूटी के दिनों ने के बलाग ना पुलवा एक नीति मत तेरने मुखेद गिनी लेना सिंपल ड्यूट इतर नोट सामान बल इतर नोट सामान बल तीन कट नोट सामान अरे मंगे मनोहरी तीन मेकने मे को මේකනේ මේ බලමු වෙන බෑනේ වගව තින් මේකද එතකොට මෙහෙම නෝට් එකක්ද ආ හරි එනයි නම් බලන්න හරි make it according to
according to හරි විදාරා according to ආ ओके नो अकॉर्डिंग टू हरि अने कटे बल्ला तमन मन विषय का उदाहरण मैसेज इटा कला किया देने दिया हरि टाइप्स ऑफ प्रोविजंस निपात वर्ग बलो देयर आर फाइव टाइप्स ऑफ प्रोविजंस इन इंग्लिश ग्रामर प्रोविजंस वर्ग पहाक तीन वा अरे द कल नो तीबा दें तवा तीनों वर्ग पहाक बारो पुना दिखे ले एक अच्छा लोग एक अपने में एक ये तमाई प्रिपोजिशन ऑफ टाइम हाईलाइट कर गन प्रिपोजिशन ऑफ प्लेस प्रिपोजिशन ऑफ मूवमेंट डायरेक्शन प्रिपोजिशन ऑफ एजेंट प्रिपोजिशन ऑफ सॉरी प्रिपोजिशन ऑफ फ्रेज हेलेट करेगा नहीं टिकल यार पालन नहीं कर प्रिपोजिशन ऑफ टाइम क्या ने काल या हंगवन नहीं पाता काल या हंगवन नहीं पाता काल या हंगवन नहीं पाता प्रिपोजिशन ऑफ प्लेस क्या ने स्थान या हंगवन नहीं पाता प्रिपोजिशन ऑफ मूवमेंट डायरेक्शन क्या ने दिशाव दिशाव हंगवन निपात प्रिपोजिशन ऑफ फॉर एजेंट इंस्ट्रूमेंट डिवाइस मशीन के लगे ने उपकरण हो क्रियावस्तु कर पुद्गलया पेन्न निपात उपकरण हो क्रियावस्तु कले कुमकिंद यन्न पेन्न निपात उपकरण हो क्रियावस्तु कले कुमकिंद यन्न पेन्न निपात उपकरण हो क्रियावस्तु कले कुमकिंद यन्न पेन्न निपात यार तीन वचन दिया बलंगे मु अगो यहत पेर काले कियनो बिफोर पेर सीन सिट अंडर यात behind pitupasin between දෙකක් අතර මැද up ඉහළට down පහළට over උඩින් ඉහළින් පුතේ ඔය මුලදම ආයි meanings ටිකක් දෙනවා මේක මේ teach කරලා ඉවරලා ඔය miss switch ටික ඔක්කොම meanings ටිකක් දීගෙන යනවා මම මේ note එක දැන්ට explain කරලා ඊට පස්සේ meanings වලට එනවා දැන් මේ ලටකට කරන note එක meanings නෙමෙයි හරි under යට behind පිටුපසින් between දෙකක් මැද up කියන්නේ උඩට down පහළට over උඩින් ඉහළින් ඉක්මවා by within with සමග on mother preposition phrases දන්නා in time on time in love වගේ කලින් කිව්ව අර object එකක් එක වස්තුවක් එක තියෙන ඒවා නිපාතයක් සහ තවත් පදයක් ඇති ඒවා සරල නිපාතයක් සමග තවත් පදයක් ඇති අවස්ථාවක් में इन पावचिकन अवस्था इन प्लस इयर्स इन एक का और दुए देना
plus years කියන්නේ ඉන් සමග අවුරු දෙනවා. දැන් ඔකට එක්සැම්පල් එකක් තමයි ඉන් 2002 කියලා ගත්තොත්. ඉන් plus seasons. පුතේ seasons මතකද ඔයගලන්ට? summer. දැන් මේ දවස්වල අපේ ලංකාවේ නම් මම හිතන්නේ පුතේ මේ snowy නේද? snow season එක නේ පුතේ. එහෙම නේද? මම හරිද ළමයි? එහෙම නැද්ද? මට හිතනවා මේ snow එහෙම තියනවා ඉදී වටේ එහෙම තනම ගියාම ඔයගලන්ට පුතේ snow එක years එක තමයි. හරි? ඉතින් මේ දවස්වල එහෙනම් අපිට winter season ආවිලා තිනිස්. yes lu i know lu winter season එක පේනවනේ මම හිතන්නේ හිම තියෙන හැම තැනම එහෙම නේද නැද්ද ඔකේ නිවේ seasons පුතේ සාමාන්‍ය අපිට තියෙන dry season එකයි wet season එකයි mix season එකයි අද වහිනවා හෙට පහින season එක හරි එහෙම නේද මම දන්නතරම් මම කියන්නේ ආ dry එකක් තියෙනවා hot season එකක් තියෙනවා wet season එකක් තියෙනවා වහින එකක් mix season එකක් තියෙනවා අද වැස්සොත් හෙට පායනවා ආයි අනිද්දර වහනවා ඊටස පායනවා උදේට වහිනවා හවසට පායනවා මේ mix season එක හරි decades ඉන්න එක decades එනවා decades දශක 10 සංඛ්‍යා decades centuries එනවා සතක 100 ඒවා week සතියක in this week in that week in previous week in next week හරි වගේ periods of time කාල වකවානු වෙනවා කාල වකවානුවක් in plus holidays holidays නිවාඩු දිනයන් දෙනවා in plus countries රටවල් එක ඉන්න එනවා in plus cities නගරත් එක සිටි එනවා නගර හොඳේ නගරන් නෙමෙයි in plus neighborhoods වටපිටාවත් එක්ක in කියන එක එනවා enclosed space කියන්නේ වටෙන් ආවරණ ස්ථාන වලට ඉන්න එනවා in the box ඔන්න ඔන්නේ නේව බලමු on plus days දින සමග on වෙනවා on plus dates දැන් day කියන්නේ දවස dates කියන්නේ දින අන්න එමය ඉන්නේ සිංහල days කියන්නේ දවස dates කියන්නේ දින පුතේ මේවා මොන හරි message සිංහල meaning එකක් තියෙනවා ටග්ගල කියන්න මම කියන්න ඕන නම් ටග්ගල එවන්න මට message එක මම note එක හැමෝටම තේරෙන එකයි ප්‍රධාන අරමුණ yes I කියන ද years කියන්නේ අවුරුදු seasons ke dana ඍතුද ඍතුද කියලා තින්නේ මන්නේ මන්ද මොකද්ද කියලා සිංහල I don't mind even I learn one day then next day I forget it ha decades දශක 10 ඒවා දශක 10 සංඛ්‍යා centuries සතවර්ෂ 100 ඒවා ඒක 21st century නේද මේ ලංකාව නම් තාම ගල් යුගයේ ඉන්නේ 21st century තමයි මේ උනාට පව් ඉති හරි පැතටික් ගල් යුගයේ ඉඳලා යාන්තම් පරිණාමය වෙන තත්ත්වයක් මට නිකන් ලාවට තාම පේන්නේ මේ ලංකාව පව් සයන්ස් කියලා කිව්වොත් මිනිසුන්ට පෙන්වන්න බෑ සයන්ස් තමයි අපේ රටේ මිනිසුන්ට පෙන්වන්න බැරිදී ප්‍රධාන හතුර සයන්ස් වීක්ස් සති periods of time කියන්නේ කාල වකවානු holidays නිවාඩු countries රටවල් cities නගර neighborhoods වටපිටාවන් enclosed space වට වූ ස්ථාන days දින dates sorry days දවස් dates දින ඔන්නේ නවස්තා और एग्जाम्पल दाल बन दें डे का मंडे ऑन मंडे डेट का अभी तो 25th ऑफ नवंबर या दिसंबर ऑन नहीं नहीं हॉलिडेज विद डे डे याना पदे सही दिन वारु दिन जब पौधे डे ना ऑन पौधे डे याना पदे सही तो निवारु दिन ऑन प्लस स्पेसिफिक डेज सुविशेष दिन दिन वो क्या मोहम्मद वंदे पांगिचरा आई डोंट नो मच अबाउट दोस थिंग्स वो दिन एक विशेष दिन नाम कर ला ඒවා වෙන්න පුළුවන් එහෙම නැත්නම් මොනවා හරි අපි තෝ ඉන්ඩිපෙන්ඩන්ස් ඩේ අනිවාර්ය නම් කර විශේෂ දින on plus time කාලයක් එකත් ඔන්න වෙන අවස්ථා තියෙනවා on plus day plus part of the day දැන් දවසේ පාට් එක කොටසක් on monday afternoon හරි ඒ වගේ වෙන්න පුළුවන් on plus means of transport ප්‍රධාන මාධ්‍ය on the bus බස් එක යනවා එහෙනම් ප්‍රධාන මාධ්‍යත් වෙනවා on the bus රෝහණ මාධ්‍යකදී ඔන් ගන්න බලන්න. හැබැයි ඉන් ගන්නවත් තියෙනවා. ඔන් ප්ලස් කමියුනිකේෂන්ස් සංනිවේදන වලටත් ඔන් ගන්න සංනිවේදින අදාළ පද වලටත්. ඔන් ප්ලස් සර්ෆස් මතු පිටක් සර්ෆස් කියන්නේ මතු පිටක්. යම් මතු පිටක් මත යමක් තියෙනවා ඔන් කියනවා.
on the ground at plus hours paya ek paya kiyana ekat ekka on at gannawa paya paya ganan at 9 9 eta e wage at plus part of the day dawase kotas kiyenota at ganawa sa thina budi ara in ganne ewa thiyena e udaharanayak evening kata mokak denna budi dakala danna ban okol danna ma uganla thiyenne in ekata enne sorry evening kota enne mokakda in sorry කියන්නේ මගේ අතින් ආසකම කියවෙනවා මම කියලි ඉවරයි ඉතින් afternoon මොකක්ද දෙන්නේ afternoon yes mukti yes sinul එතකොට morning එක මිස් වුණානේ ඕඩර් එකට අපි ගිහලා නැහැ ඕඩර් එකට යන්න ඕනේ නැහැ වනීතියක් නේ प्रश्न මූණ වලට පේනවා නම් මට තේරෙනවා කියලා තේරුම් ගන්න පුළුවන් ළඟටකින් ප්‍රශ්න දෙය දුනක් අහලා බලන්න පුළුවන් නම් මට අගල ඊළඟ නෝට් එකට යනවා මට වෙලාවෙ මූණ පේන්නේ නැහැ නේ තියෙන නිසා මම පොඩ්ඩක් වෙලාව අරගෙන හිමීට කියලා දෙනවා හැමෝටම අන්ඩර්ස්ටෑන්ඩ් කරගැනීම මේ ටාගට් කරලා ඇට් නයිට් ගන්නවා අපි ඇට් මිඩ් නයිට් ගන්න පුළුවන් සරි දෝ ඇට් එක තමයි වගේ තැන් වලට එන්නේ ඇට් නූන් අනිත් ඒවාට ඉන්නේ නැන්නේ මොකද part of the day ගුවමත් ඒතර දෙකම වෙන අවස්ථා තියෙනවා on එන්න sorry on නම් ඉන්නේ නැහැ ලියසියෙන් ඉන්න එන්නත් පුළුවන් at එන්නත් පුළුවන් දෙකම තියෙනවා mix එකේ ඒකයි මම කිව්වේ right එනවා මම කයි කරනවා එන part of the day ගත්තොත් අපිට on ඉන්න එන්නත් පුළුවන් at එන්නත් පුළුවන් on එන අවස්ථා හරි අඩුයි මේ on තියෙන අර ඒ කැලක් ආවම day plus part of the day නෝනේ at plus holidays without day day කියන පදයේ නොමැති නිවාඩු දින සමග ඇටේදී day යන පදයේ නොමැති නිවාඩු දින සමග ඇටේදී ඕන එකක් පුතේ clear නැත්තම් වීඩියෝ එක අයවන්න පුළුවන් බලා ගන්න ඔය ඔක්කොම ටික වීඩියෝ එකේ තියෙනවා day යන පදයේ නොමැති නිවාඩු දින සමග ඇටේදී at plus time කාලය සමග ඇටේදී at plus exact address හරියටම ලිපිනිය නියත ලිපිනිය දැක්වීමේදී ඇටේදී at plus specific locations විශේෂ ස්ථාන ස්ථානයක් හැඟවීමේදී විශේෂ ස්ථානයක් හැඟවීමේදී ඇටේදී පෙතිරිතා examples ටික දාලා at home at work at university examples ටික දාලා දෙන්න යා හරි මම මේවා meanings ටික දෙනවා ඕගලන්ට පොඩි වෙලාවක් දුන්නට අකල් ලියා ගන්න. අකල් ලියන බන් මේවා meanings ටික තනින් tutor කෙනෙක් ඇති කට්ටිය ඕගලට දවල් දිනකින් බලන්න නැත්නම් මම මේක minimize කරලා දෙන්නම් ඔක්කොම පේන විදියට. ඒකෙන් බල පොතක ලියන්න පුළුවන් නේ පොඩි වෙලාවක් දෙනවා. ඉම්ම කරන්න බන්. ඩගල finish කරන්න.
at home ගෙදර නිවසේ at work වැඩ කරන ස්ථානයේ at university විශ්වවිද්‍යාලයේ ඔයගලට තේරෙයි පොඩ්ඩක් මේක යනකොට examples ටික මේ යනකොට ඔයගලට තේරෙයි පාවිච්චි විදියත් at school පාසලේ at the bus stop එකේ බස් නැවතුමේ at the traffic light එකේ at the top මුදුනේ at someone's house යම් කෙනෙක්ගේ ගේක අපද at mala's house කුත් mala ගෙදර එහෙම යෝගෙන්න යා at mala's house at sheila's house at the hairdressers කියන්නේ hairdresser ගේ ස්ථානේ කොණ්ඩ සකසන්නාගේ ස්ථානේ at the chrysler building කියන්නේ chrysler building එකේ at the doctors කියන්නේ වෛද්‍යවරයාගේ වෛද්‍ය ස්ථානේ at the entrance කියලා කියන්නේ ප්‍රවේශ ස්ථානේ at the exit කියලා කියන්නේ පිටවන ස්ථානේ in the house කියන්නේ ගෙදර නිවසේ in a car කියන්නේ කාර් එකක in a helicopter helicopter එකක in a boat එකක in a lift lift එකක කියන්නේ lift එකක් elevator එක විදුලි සෝපානයක එක in a taxi taxi එක in a traffic jam මාර්ග තදබදය කියලා වෙලා ඉන්නවා in the sky යහසේ in bed ඇඳේ in a room කාමරයක in a building building එක in times square times චතුරස්‍රය තුල in the beginning ආරම්භයේ in the end අවසානයේ on the corner කොනේ on a train කෝච්චියක on a plane එකක on a ship නැවක on a motorbike එකක on a bus එක on the way එනක මං කොහෙරි යනක මං එනක මං on the ceiling සිවිලිමේ නැත්තම් on the roof වහලයේ on the second floor දෙවෙනි තට්ටුවේ on a wall බිත්තියක බිත්තියේ at the end කියන ප්‍රමුදේ ඉන්දියන් උත් කියනවා හරි we must yes you are correct buddha on the wall with the on a bicycle එක bicycle එක මත on a list flies to way on the menu එකට මොකද්ද සිංහලෙන් කියන්නේ something is there like menu මං හිතන්නේ ಅದ menu එක menu පතේ right මේකත් finish කරගමු අද එතකොට next week දින tourist stick කරන්න තමයි අපිට menu ඔව් හරි same thank you provisions time කාලය අඟවන නිපාත highlight කරලා ලියා ගන්න කාලය අඟවන නිපාත on පාවිච්චි කරන days of the week සතියේ දින ගැන ප්‍රකාශ කරන සතියේ දින වලට මේවා තේරුම් ලියා ගන්න on පාවිච්චි කරන මුලින්ම days of the week සතියේ දින වලට example on monday ඉතුරුක තනින් කළ බලන්න on monday on tuesday තමයි තනින් ලිය බලන්න on monday sandavaka town danawa month sorry in danawa maasa walata in danawa maasa walata in august in danawa maasa walata seasons irtu walta illa kathara irtu hari irtu hari time of the day diniye kaalayanta year avuruddata after certain period of time niyama nishchita kaalayakin pasu yamak wana bawa kimata nishchita kaalayakin pasu yamak wana bawa kimata time of the day දිනේ දවසේ කාලයක year අවුරුද්දක after certain period of time කම නිශ්චිත කාලයකින් පසුව in august කම මාසයක් in winter කම ඍතුවක් in the morning කම උදෑසන time of the day
in 2006 කොම year එක in an hour පැයකින් හරියට පැයකින් යමක් වෙනවා පැයකින් කොච්චර කාලකින් පසුව වෙනවද කියන එක at දානවා 4 night රාත්‍රියට at දානවා රාත්‍රිය කියලා බලයි කියන්නේ at night කියලා for week in සතියාන්තයට at the week in අර අහුව එක පුතේ ඉස්සලා a certain point of time niyama kal nishchita kalayakada at half past 9 namaya marata nishchita welawa kiyanna scenes danawa sita kiyana dahasin scenes danawa sita kiyana dahasin from a certain point of time eka nishchita kalayaka sita wena bawa eka nishchita kalayaka sita wena bawa scenes 1980 1980 sita for danawa over a period of time yam kalayak mululle yam kalayak pura yamak siduna bawa yam kalayak mululle yam kalayak pura yamak siduna bawa for 2 years avurud deka tisse nam me kavurud deka tisse vela for 2 years ago a certain time in the past ithihase nishchita welawage yamak siduwe bawa අතීතයේ නිශ්චිත වේලාවක යමක් සිදු වූ බව ඉතිහාසය බලන අතීතය ගන්න අතීතයේ නිශ්චිත වේලාවක යමක් සිදු වූ බව 2 years ago අවුරුදු දෙකකට පෙර 2 years ago අවුරුදු දෙකකට පෙර නිශ්චිත වේලාවක යමක් වෙලා before පෙර earlier than certain point of time නිශ්චිත කාලයකට කලින් යමක් සිදු වූ බව නිශ්චිත කාලයකට කලින් යමක් සිදු වූ බව before 2004 2004 ට පෙර යමක් සිදු වූ බව හරි මේ වීඩියෝ කෝණ කරලා වීඩියෝ එක වන්නම් තමන්ගේ ඩේටා මොන හරි ඉෂුව එකක් තියෙනවා නම් එහෙම ප්‍රශ්න නැහැ වීඩියෝ වනවා බලන්න දෙයක් නැහැ හරි තව කොහමත් අපි 10 මිනිත්ස් වගේ ඉන්නේ ඒ 10 මිනිත්ස් වලින් ඉන්න පුළුවන් කට්ටිය ඉන්න අනික කට්ටිය තමන් වීඩියෝ කොහමත් එවනවා බලන්න එපා කොහොමත් හිටියත් වීඩියෝ එක මම හැමෝටම දානවා මොකද හේතුව ටියුටර් එක නැති නිසා ටියුටර් එක අරගෙන කම්ප්ලීට් කරගන්න පුළුවන් ටියුටර් එක ඕගලන්ට එව්වකින් print out එකක් දාන්න පුළුවන් මොකද මගේ ටියුටර් එක print out එක මම 50 රුපියස් ගත්තා ඕගලන්ට වෙන තැනකින් දාලා ඉතලා ගාණ යනවා නම් ඔක දෙපැත්ත දානවා ඇතර රුපියල් 10ක් සමහරට ඒගොල්ලෝ ගන්නවා එහෙම වුණත් ඕගලන්ට ඇයි ඊට වඩා ඊට අඩුවෙන් කරගන්න පුළුවන් ඔෆිස් එකේම තාත්තගේ අම්මගේ තියෙනවා නම් මොන හරි එකක් ඒකින් දාගන්න අවශ්‍ය නැහැ ඒක මට අවශ්‍යතාවයක් නැහැ කෙඩුවන් නැහැ ඒක හරි හරි එනිවේ 2 කියන පුතේ ට කියන දාසින් telling the time කාලය කියන්න 10 to 6 height 10යි ඊට පස්සේ ඔක දැන් ඉගෙන ගන්න කොහොමද මේ වෙනස් කරලා බලන්න දැන් 10 to 6 එක අයින් කරලා වෙනස් කරලා බලනවා 10 to 9 9ට 10යි අන්න ඒ වගේ වෙනස් කරලා බලන්න past දානවා telling the time එකක් කාලය කියන්නේ කොහොමද 10 past 6 6යි 10ට එන ඔක මේ වෙනස් කරලා 10 past 9 9යි 10 10 past 10 දැන් මේ ඔක්කොම වෙනස් කරලා බලන්න 2 till until කියන්නේ තුරු දක්වා කියන දාස two till until කියන තුරු සහ දක්වා කියන දහස two till until කියන තුරු සහ දක්වා කියන දහස marking the beginning and the end of a period of time ආරම්භය සහ අවසානය දක්위මුට කාල වකවානුවක අවසාන ආරම්භය සහ අවසානය දක්위මුට මෙතනට වඩා හොඳයි එහෙම තියෙන නිසා from කියන එකක් දැම්මල from කියලා මෙන්න එහෙම එකක් දාලා आरंभ्य सावसानेकवाणु ආරම්භය සහ අවසානය පෙන්වීමට යම් කාල වකවානුවක ආරම්භය සහ අවසානය පෙන්වීමට the from කියන්නේ සිට 2 till until කියන්නේ දක්වා තුරුම දක්වා කියලා දාසෙ ඉන්න පුතේ 2 ගත්තත් till ගත්තත් until ගත්තත් දක්වා තුරු now from monday සඳුදා සිට from monday සඳුදා සිට 2 till until friday සිකුරාදා දක්වා සඳුදා සිට from කියන්නේ සිට කියන දාස විතර 2 till කියන්නේ දක්වා Friday දක්වා
till until එකක් කිරීම in the sense of how long something is going to last හරි කොච්චර කාලයක් යමක් පවතීද යන්න පෙන්වීමට කොච්චර කාලයක් යමක් පවතීද යන්න පෙන්වීමට දැන් බලන්න until friday සිකුරාදා දක්වා he is in holiday හුණු අඩු ගින් he is on holiday හුණු අඩු ගින් until friday සිකුරාදා දක්වා until friday සිකුරාදා දක්වා He's in hol he's on holiday on vadu gi until friday sigurada dakwa by danawa in the sense of at the latest up to a certain time yam kalayak dakwa yana dahasi yam kalayak dakwa natha yam kalayak wana vita kin dahasa ganna puluwa dakwane wana vita yam kalayak wana vita kin dahase dakwane wana vita innya එනම් by 6 o'clock කියන්නේ 6 වන විට by 11 කියන්නේ 11 වන විට I will be back මොන නැවතෙනවා by 6 o'clock මොන 6 වන විට නැවතෙනවා by 11 11 වන විට दिशा इनके रूम कामर बिल्डिंग बिल्डिंग स्ट्रीट वीदिया टाउन कुड़ा नगर खंड रटक पेव पोता सॉरी बुक पोता पेव पात्र का टैक्सी टैक्सिया पिक्चर बिंदूर वर्ल्ड ओके बोला इनके बोला इन द किचन इन लंडन इन द बुक इन द का इन अ टैक्सी इन द पिक्चर In the world, मैं आपको पता था कि इंगेन ने बोला। अटेंड कौन बोलूँ? Mean next to, असली नहीं थी बाव। तंग पैट्टे की नहीं थी बाव। The door, दूर लांग। At the station में Right, बन गए। In the world, लोग के तुला in the picture बन तूरे in the car कारे का in the taxi taxi एक अगर ऐट्टे नवा meaning next to असलिंग तीनों की ना दासिंग ये है पत्तियां तीनों की ला by an object या वस्तु अगर four table में से टक गाना four events या मैं अवस्था events वाला अंग वाला events वाला गाना वा place where you are to do something अब यामा करण नगीली नो की ला दासिंग ऐट गाना टिपिकल एक समान मनाते वॉच फिल्म फिल्म या बलाने स्टडी अध्ययन करने वर्क पढ़े करने किया कीला एट द टोडोर गाव एट दिस स्टेशन में गाव स्टेशन में एट द टेबल मेज गाव एट द कॉन एट अ कॉन्सर्ट दैट अ कॉन्सर्ट कॉन्सर्ट एक एट द पार्टी पार्टी एक एट द सिनेमा सिनेमा एक एट स्कूल पास ले एट वर्क बड़कुले बड़कन स्थानी ඔන්ගන්නව මත උඩ කියන දහසින් ඔන්ගන්නව මත උඩ කියන දහසින් ඇටච් යමකට යමක් සම්බන්ධල ඇටච් වෙලා බැඳිලා තිනවා දැන් ද පික්චර් ඔන් ද වෝල් පිටියේ තියෙන පික්චර් එක ඇටච් කරලා තින්නේ රිවර් ගඟක් එක්කක් දාදී ගන්න පුතේ ඔන්න අපි ලන්ඩන් ලයිස් ඔන් ද තේම්ස් තේම්ස් නදිය මත තමයි මතගෙන අසබඩ තමයි තිනෝන් කියන්නේ ඒ අදහසින්
on the table මේසේ on the left වමේ තුර රඟ දකුණ on the tech on the left වමේ on the right දකුණේ on the left වමේ on the right දකුණේ හරි වමේ නම් left වෙනවා අපි on the left කියලා right දකුණ නම් on the right කියලා ගන්නවා side එක පැත්ත කියන්න ඒ කියන්නේ එතකොට for a floor in a house නිවසක floor එක තට්ටුව කියන්න on the first floor පළවෙනි තට්ටුවේ for public පොදු transport public transport පොදු ප්‍රවාහනයට වාගේ පුතේ පොදු ප්‍රවාහනයට ඕන වෙනවා කියලා උගන්ලා දිනවා අතරන් on the bus on a plane හරි television ու radio එකටත් on ගන්න on tv on the radio ඒ දෙකටත් on තමයි ගන්න හරි under ගන්න විදිය under කියන්නේ යට කියන අදහසින් ඉතින් on the ground lower than no covered by something else යමකට පහලින් පොළොව මත යමක් ඇති බව යමකට පහලින් පොළොව මත යමක් ඇති බව අඬ දැම්මම විශේෂයෙන් මතක තියාගන්න අඬ දානකොට යමකට පහලින් හැබැයි පොළොව මත තියෙන්න ඕනි දැන් the bag is under the table කියන්නේ මේසෙ යට බෑග් එක එල්ලෙල්ල දිනාද පොළොව උඩ දිනනවද මොකද්ද උගල දෙන what do you think the bag is under the table කියුවා මේසෙ යටින් බෑග් එක තියෙනවා තමයි හැබැයි ඒක මැද කොහේ හරි එල්ලලාද නැත්නම් පොළොව මත තියෙන්න ඕනිද මේ on the floor on the ground එනම් මේසය යටින් පොළොව මත තියෙන්න ඕනේ below එක වෙනස බලන්න lower than something less but above ground යමකට පහලින් පොළවට උඩින් තියෙන්න ඕනේ යමකට පහලින් පොළවට උඩින් පොළවේ ගෑවිලා පොළොව මත තියෙන්න බෑ අඬ කියන එක දැම්මම යමකට පහලින් පොළොව මත තියෙන්න ඕනේ භූමියක් දාරි මොනවාද පොළොව මත තියෙන්න ඕනේ below දැම්මම යමකට පහලින් හැබැයි පොළොව මත තියෙන්න ඕන නැහැ පොළොට උඩින් තියන්න පුළුවන් එළියෙලි යම් මැද ස්ථානයක ඔව උඩින් ඉහලින් කියන දා සාමාන්‍ය කවර්ඩ් බයි යමක ආවරණය වෙලා සම්තින් less තවත් යමකින් මිනිම් මෝ දැන් යමකට වැඩියෙන් තියනවා කියන්න පුට ජැකට් ජැකට් එකක් දාන ඕව යුව ෂර්ට් ෂර්ට් එක උඩින් දාන ඔතන ඕව කියන උඩින් ඕව 16 ඉයර්ස් අවුරුදු 16ට වැඩි කට්ටිය ඕව ඉක්මවා ගියපු කට්ටිය 16 get into the other side අනෙක් පැත්තට යනවා කියලා ගන්න get into the other side අනෙක් පැත්තට යනවා කියලා ගන්න across කියලා ගන්නවා අ දාලා හරි ඒ කියන්නේ get into the other side අනෙක් පැත්තට යනවා also across හරහා යනවා overcome an obstacle බාධාව ජයගෙන යනවා of age වයසක නම් මගෙත් තිබිය 16 years of age එක තමයි තියෙන්නේ over 16 years of age වයස අවුරුදු 16 වැඩි කියන දාසින් එතකොට walk over the bridge පාලමට උඩින් යනවා විදගෙන කියන දාසින් climb over the wall බිත්ති උඩින් තාප්පු උඩින් පයින්නවා කියන දාසින් right දැන්ට 9 ඉඳ පුදී මම මේක නවත්තන්නම් මොකද තව ගොඩක් තියෙන හින්දා අපිට finish කරන්න next week meeting මම කොම් finish කරනවා නැත්නම් මේක discuss කරලම ඉන්නවද මොකද කියලා මන්ට කල message එකක් දාන්න මේ chart එකම ඉවර කරලා chart එකම ඉවර කරලා ඉන්නවද මෙතන ඉන්නකම් මට ප්‍රශ්නයක් නැහැ. يعني මෙන්න මෙතන වෙනකම් ටික මිනිස් දිලා ඊළඟ එක next week දාන්න හැමෝටම. මොකද්ද ඔයගොල්ලෝ දාන්නට කල message එකක් දාන්න බලන්න මට. මෙන්න මෙතන ඉන්නකම් කරලා මීමුද කියලා. නැත්නම් අද නවත්තන next week ඉදිරි continue කරමුද. ends days දෙයක් විතර අපි යන්නේ මේ මේ finish කරගන්න. no ideas. එක මට What should we do? Continue. Okay, continue. First idea, continue. Okay, continue, continue, continue. Okay, continue the main. Ena continue kala da. What question ne? right ena kathura kalama dawak kamanne ithuri kath finish ne eka chart ekak hari etana above ihatin ihalin kiyana dahasa budi above ganno ihatin ihalin kiyana dahasin above ganno ihatin ihalin kiyana dahasin
higher than something else යම්කට වඩා උඩින් but not directly එකට උඩින්ම තියෙන්න ඕනේ නැහැ යම්කට වඩා උඩින් ඉහළින් තියෙන්න ඕනේ යම්කට වඩා ඉහළින් නමුත් එකට directly උඩින් තියෙන්න ඕනේ නැහැ a path above the lake වැවට ඉහළ පාරක් yes මල් හරි අපි ඔක කන්ට්‍රෝල් කරා හරි වැවට ඉහළින් තියෙන පාරක් යම්කට උඩින් ඉහළ යම්කට ඉහළින් හැබැයි එකට directly ඍජු මුඩින් තියෙන්න ඕනේ නැහැ මේ වීඩියෝ ටික බලලා નોට් ටික කම්ප්ලීට් කරනවා වීඩියෝ ටික බලලා බලෙන් දැන් යා මොනාර මිස් වුනොත් across කියන්නේ හරහා across කියන්නේ හරහා get into the other side අනෙක් පැසට යනවා get into the other side අනෙක් පැසට යනවා කියලා ගන්න අපේ across කියනක walk across the bridge පාලම හරහා යනවා across කියන්නේ හරහා swim across the lake වැව හරහා යනවා පීනගෙන යනවා මේ පැත්තේ සිට අනිත් පැත්තට across කියන්නේ හරහා කියන්නේ එක පැත්තක සිට අනිත් පැත්තට යනවා get into the other side අනෙක් පැසට ගමන් කරනවා ඒක තමයි across දාන්නේ මෙතන through can medin something with limits on top bottom and the sides udin patten yatin avarniyu yamak medin gaman karana through kiyanne udin yatin patten avarniyu yamak athirin gaman karana through medin kiyanne ehemata visheshama metana adasthawa ena wadana adasa drive through the tunnel tunnel kiyanne umam margaya athirin gaman karana me drive karana priya padawana umam margaya athirin drive karana ප්‍රිය පදවගෙන යනවා. තව වෙනස් අර්ථ තියෙනවා. Through difficult times අපහසු කාලයන් මැද්දේ. ඒතර මොකින් මොකවත් වට වෙලා නෙමෙයි. මෙතන අදහස මම කියන්නේ ආ. උඩින් යටින් පැති වලින් වට වූ යමක් මෙදින් ගමන් කරනවා මෙතන අදහස. Drive through the tunnel උමන් මාර්ගයේ මෙදින් ගමන් කරනවා. Tier 2 කියන්නේ Turkey න අදහස. Movement to person or building. Movement to a place or country. යම් ස්ථානයකට මිනිසෙක් රටකට ගමන් කරන බව යම් ස්ථානයකට මිනිසෙක් දෙසට හෝ රටකට ගමන් කරන බව ස්ථානයකට මිනිසෙක් දෙසට රටකට ගමන් කරන බව go to the cinema සිනමා ශාලාවට යනවා go to london london යනවා go to ireland ireland යනවා go to bed නිින්දට යනවා යම් ස්ථානයකට පුද්ගලයෙක් දෙසට හෝ රටකට ගමන් කරන බව into tulata into tulata enter a room kamareyakata ho building ekata athulwana bawa kamareyakata ho building ekata athulwima go into the kitchen kusiya tulata yanna go into the house nivasata yanna go into the classroom classroom ekata yanna tulata yanawa kiyana dase yamak tulata gaman karanawa towards kiyana puthi desata yamak desata yanawa desata towards can desata yamak desata gaman karana movement in the direction of something yamak desata gaman karana bawa yamak desata gaman karana bawa yamak desata gaman karana bawa go 5 steps towards the house nivasa desata piyawara 5ක් gaman karanna නිවස දෙසට පියවර පහක් ගමන් කරන්න. onto මතට movement to the top of something යමක මුදුනට යමක උඩට යමක් වැටෙන බව. මතට උඩට කියන දාසෙන්. jump onto the table මේසය උඩට පයින්න. උඩට මතට කියන දාස පුතේ. යමක උඩට මතට කියන දාසෙන්. from can sitter within yamaka sitter yam sthanayakin yam pudgalayekgen e adahas tika okkoma eno dan metana direction inda sthanayak widarak gatte api yam sthanayakin a flower from the garden gewatten gatta malak a flower from the garden gewatten gatta malak api okotama danna puluwan onna a flower from america america wen genapu malak like that anne wage චුට්ටේ ළමයි මෙන්න මේ chart එකත් ඉවර කළම දා. ඔතන next week දින ඔයගලට පාඩම් කරලා ලෑස්ති වෙන paper එකට මේ යට දින questions ටික කරන්න. පොඩි වැඩක් නෑ. ඔන්න චුට්ටක් ඉවර කළා දාමු. ඉන්න මම අමාරු කට්ටිය ඉන්නවනම් මහන්සි නම් ඕගොල්ලොන්ටම video එක දාන්නම්. ඔතන ඉවරයි ප්‍රශ්නේ. Other important prepositions අනිකුත් වැදගත් නිපාත බලමු. From sitter කියන අදහස from කියන්නේ sitter. Who gave it? කවුද දුන්නේ? කියන අදහසින් ගන්නවා. මේ from එක එක විදියට පාවිච්චි කරනවා. කලින් කාර්තියක් මෙතන තව අර්ථයක්.
ප්‍රසන් ෆ්‍රොම් ජේන් ජේන් ගෙන් ලැබුණු තෑග්ගා කාගෙන්ද ලැබුණේ ජේන් ගෙන් ලැබුණු තෑග්ගා හරි ෆ්ලවර් ෆ්‍රොම් මාලා මාලා ගෙන් ලැබිච්ච මලක් ඔෆ් එහි ඒකේ හූ වඩ් ඩස් ඉට් බිලෝන් ටු එය කාටද අයිතිවන්නේ මොකටද අයිතිවන්නේ කාටද හෝ මොකටද අයිතිවන්නේ කාටද හෝ මොකටද අයිතිවන්නේ කියන අදහස කාටද නැත්නම් මොකටද අයිතිවන්නේ A page of the book, pote pituwak. A picture of the palace, palace ekke pinturya. What does she show? What does it show? Ekke mokadda pennanne? A picture of the palace. Ekena ehi ekke kiyana adahasa puthi. Ekena ehi ekke kiyana adahasa. Ekke page of the book, pote pituwak. Picture of a palace, maligiye pinturya. E wampata thiyena eka menne meyata aithi. A picture of the palace, palace ekke thamai pinture. By the honor, who made it? How they can do it? How they can do it? Who made it? How they can do it? How they can do it? A book by Mark Twain. Mark Twain was in the Rachita Potak. Mark Twain was in the Rachita Potak. On the honor, there are Kalindi Bartholomew Amatrome. Walking, everything on the honor. Everything in the desert on the honor. Riding කියන්නේ පදිනවා on horseback අශ්වයෙක් මත යනවා කියන දාසර අශ්වයෙක් මත යනවා කියන දාසර තොන් දානවා entering a public transport vehicle පොදු ප්‍රවාහන සේවයක යනවා සහ ඇතුළු වීමට on ගන්නවා ඒතරේ වෙනස් අර්ථයක් තියෙන එක මේක තියෙනවා ඔතන අඩු දේවල් ටිකක් ලියා ගන්නවා මම දෙන්නම් on foot කියන්නේ පයින් යනවා on foot කියන්නේ පයින් යනවා on horseback කියන්නේ අශ්වයෙක් මත යනවා Get on to bus කියලා කියන්නේ බස් එකට නගිනවා. Get on the bus කියන්නේ බස් එකට නගිනවා. තව කොට අඩුයි පුතේ. On the bicycle, on the motorcycle. Bicycle එක සහ motorcycle එකට on ගන්න පුතේ. On the motorcycle, on the bicycle. මොකද bicycle ඇතුළේ යන්න බෑ. On the motorcycle, on the bicycle. අන්න ඒව ගන්න පුළුවන්. In කියන්නේ ගන්නවා තුල කියන දහසෙන් in ගන්නවා තුල කියන දහසෙන් entering a car taxi taxi එකක් හෝ කාර් එකක් තුලට යනවා getting the car කාර් එක තුලට යන්න getting the car කාර් එක තුලට යන්න off ගන්නවා ඉවතට කියන දහසෙන් ඉවතට එළියට කියන දහසෙන් leave in a public transport vehicle පොදු ප්‍රවාහන සේවයෙන් එළියට බහිද්දි ගන්නවා get off the train කෝච්චියෙන් බහිනවා get off the train out of කියන යමකින් එළියට එනවා leave in a car කාර් එකෙන් එද්දි get Get out of the taxi. ඉවතට එළියට කියලා දාසේ. Buy ගන්නවා rise or fall of something. යමක බිඳ වැටීමක් හෝ ඉහළ යාමක් පෙන්වන්න. යමක බිඳ වැටීමක් හෝ ඉහළ යාමක් පෙන්වන්න. උදාහරණයක් prices මිල ගණන් have risen ඉහළ ගිහිල්ලා. Buy margin 10% 10%කින්. 10%කින් කොච්චර ප්‍රමාණයකින්ද බලන්න. 10%කින් ඉහළ ගිහිල්ලා. ඊළඟට ගන්නවා පුතේ ट्रैवलिंग वाला गानो बाइक का कार रखें बाई बस बस से किंग एट गानो एज जग वाइस द आपको अन्न एट 45 हथलिस पहले दी शी लर्न आई के ना कत्ता रशियन रूसियन भाषा व एट 45 हथलिस पहले दी एट किरे दाल दिने वाइस अपने नंबर अबाउट में टीए का मेथड देनो ने अबाउट आ फोर टॉपिक्स और मात्र का बक मौकरे मात्र को देंग टॉकिंग अबाउट योबा के ना कत्ता करनो अरे About Mala, Mala ගැන කතා කරනවා. ඇයි අපේ I am going to speak about කියලා අපි පොඩි කාලේ මොන්ටිසෝරි කාලේ දන්නේ නැද්ද? I am going to speak a few words about කියලා පටන් ගන්නවා නේද? ගැන සම්බන්ධයෙන් කියන දාසේ. ගැන සහ සම්බන්ධය කියන දාසේ. අපි next week වලට මේ ටික දාගමු. ඒවට මම answers දාලා නැහැ. මම answers ඒවලට දෙන්න. Answers ටික මම ඒ වෙලාවෙම දෙනවා. Answers එකක්වත් දාලා නැහැ. You have to read. මේ ටික read කරලා තියාගන්න. So that we can continue next week. Next week my activities කොහොම කරනවා class එක යා. नेक्स्ट वीक दी अदर वीक दी क्या ना मारू पड़े नेक्स्ट वीक के विला 30 29 30 नहीं सा बालमु लम्हाई ठ लास्ट वीक के कनी वाडू आ कोणी तो कीने का बाला नॉन इट अरे मावा सुनो देनो तब अच्छा ना अरे ना फिर आप तू लेने भाई ओके एना गुड नाइट सी यू नेक्स्ट डे ओके बुदा वेलकम एवरीवन ओके बुदा बाय ओके शुर सी यू Good night, okay.